තෙරුවන් සරණයි වරුණ මහත්මයා, පොත් ටික ලැබිලා තිබ්බා. අප්‍රමාණ පින් සිද්ධ වේවා. විශේෂ කුසල කර්මයක් මේ ධර්ම දානයේ විශේෂයෙන්ම වටින කුසල කර්මයක් නේ. ඒ වගේම මේක මේ විනය ඉගෙන ගැනීම පිණිස එක් භික්ෂුවකගේ මුළු ජීවිතය පුරාවටම වැදගත් වන උපකාර වන කුසල කර්මයක්. ලේසියෙන් මේ ආකාර කුසල කර්මයක් කර ගැනීමට ඉතින් කෙනෙක්ට හැකියාවක් ලැබෙන්නේ නැහැ. වරුණ මහත්මයාලා නිරන්තරයෙන්ම ශාසනයට උදව් උපකාර කරන හින්දා මේ ආකාර උදව් උපකාරයක් කරන්නට කුසලයක් කරගන්නට මේ අවස්ථාව ලැබුණේ. ඉතින් විශේෂම කුසල කර්මයක් මේ භික්ෂුවකට විනය ඉගෙන ගැනීම සඳහා උපකාර කිරීමක්. ඒ නිසා ඒකාන්තයෙන් මේ කුසල කර්මය තම තමන්ගේ මේ සීලාදී පාරමිතා පුරවා ගන්නට, ඒ වගේම දස පාරමිතා පුරවා ගන්නට, ඒ වගේම අනාගත ජීවිතවල සුගති පරායනව අඛණ්ඩවම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වන තාක්ම කුසල් දහම් රැස් කර ගනිමින් සුඛ ප්‍රතිපදාවෙන්ම සියලු දුක නිමා කරගන්න මේ කුසල් දහම් ඒකාන්තයෙන් උදව් උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි..